බං දැන් කෙලින්ම KP කෙනෙක්. ළමා දිනේ සමාන වන ළමයි නේ. දැන් උඹලට කීයද වයස 18ට ළඟයි නේද දැන්? තව අවුරුද්දකින් කසාද බඳින්න පුළුවන්. මං දැක්කා භෞතික විද්‍යා පන්තියක ලෝක ළමා දිනය සමරනවා. කොළඹත් කෑවා. කොරෝනා එක හරහා, කොරෝනා හරහා කොළඹත් විනාශ වුණා. දැන් තමයි කොළඹ විනාශ වීගෙන ඉන්නේ. මං දැක්කා භෞතික විද්‍යා පන්තියක ගුරුවරයෙක් රතු පාට රෝස පාට කලිසමකුයි රතු පාට ෂර්ට් එකක් ඇඳගෙන නටනවා පිස්සෙක් වගේ. ඒක වට කරගෙන කොළඹ ඉස්කෝලේ ළමයිනේ බං. රෝයල් ආනන්ද නානන්ද කියන ප්‍රෞಢ ළමයිනේ බං ඉන්න ඕනේ. නේද? රෝයල් ආනන්ද නාලන්ද විසාකා දේවි බාලිකා ඈ ලෝකෙම දන්න ඉස්කෝලේ ඔය. හරිද? ළමයි ප්‍රෞಢ වෙන්න එපැයි. අර ගුරුවරයෙක් නටනවා කියන්නේ වැඩක් නෑ කියලා දැකද? ගුරුවරයෙක් තියාගෙන ඒක වටේ නටනවා. ගුරුවරයෙක් නෙවෙයි බං දැන් කෙලින්ම KP කෙනෙක්. ගෙදර ගිහිල්ලා අහන්න එපා KP කියන්නේ කවුද කියලා. ගියාම තාම ළමයි හරිම ග්‍රාමීයයි ඒ වගේ ඒවාට කැමතියි. කොළඹ ළමයි කියන්නේ. ඔය ඉස්කෝලේ ටික අපරාධ බං. රොයල් බැජ් අඳින්න එපා කියපන් ඒක වටේ රොයල් එහෙම හිටියේ නම්. ලැජ්ජාවේ බෑ. මට ක්ලාස් ආපු ළමයි පිටරට ඉන්නේ ලංකාවේ ඉන්නේ නෙමෙයි හරි. ඒකේ ලින්ක් එක දාලා කියනවා ශෝක දකින්න ඇතිනේ අදහස් ප්‍රකාශ කරන්න එපා කියලා. ඒක මට හොඳ නෑ කියලා. වීඩියෝ එහෙම කරන්න එපා කියලා ඉල්ල උන් බයයි මං අර දැකපු ගමන් අනම්මනම් කියලා දානවනේ. ඒකින්ද ඒක කරන්න එපා කියලා ඉල්ලලා තමයි දාලා තිබ්බා. ඔක විනාශ වෙන්න දෙන්න කියලා..